නැගිටින්න පුතේ, ඉස්කෝලේ යන්න හොඳටම පරක්කු වෙලා තියෙන්නේ. කො නැගිටින්න ඉතින්? අනේ අත නෑ ඉස්කෝලේ යන්න බෑ අම්මේ, අනේ හෙට යන්න අද නම් බෑ. අනේ පුතේ ඉස්කෝලේ යන්න නැතුව හරියන්නේ නෑනේ, නැගිටින්න නැගිටින්න. අනේ අද නම් බෑ අම්මේ ඉස්කෝලේ යන්න, අනේ කරදර කරන්න එපා නේ, බෑ අද නම් බෑ අද යන්න නෑ. අනේ පුතේ ඉස්කෝලේ යන්න නැතුව ඉන්න බෑනේ පුතේ. මේ ඒවා වැඩක් නෑ පුතේ, මට පුතාට කියන්න ලස්සන කතාවක් තියෙනවා, එන්නකෝ කියන්න. අනේ අම්මේ මේ මං පොඩි ළමයෙක් නෙමෙයි නේ, ඔය කතා අහන්න නැගිටින්නේ නෑ මං. පුතේ පුතේ අහන්නකෝ. ඊයේ රෑ හදපු වටලප්පම මේ පොඩි කෑල්ලක් මං තියාගත්ත පුතාට. එන්නකෝ දෙන්න, මල්ලි කයි නැත්තම් එන්න එන්න ඉක්මනට එන්න. වටලප්පන් තාම තියෙනවද? ආ මං එන්න. කොහොමද අද ඉස්කෝලේ යන්නත් ඕන තමයි. මං එන්න. අපේ මහත්තයා පුතාව හැරවන්නකෝ ඉස්කෝලේ යන්න පරක්කු වෙලා තියෙන්නේ. ආ හා හා මං හැරවන්න. මේ පොඩි එකා ඔය මේ අයියාගේ ෆෝන් එකේ බොන කමක් නෑ පරිස්සමට ඈ. ඕක බිම වැටුණොත් ඉවරයි. අපෝ මල්ලි මං තපසට කියලා තියෙනවනේ මේ ෆෝන් එක අල්ලන්න එපා කියලා. කොහොමද මල්ලි? මල්ලි තාම කාමරේ බුදියදි. මොකක්?